ඉංග්‍රීසි ඉගෙන ගන්න ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි අපි කොතනින්ද ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගන්න ඕනේ. ඒ වගේම කොහොමද අපි ඉංග්‍රීසි වර්ධනය කරගන්නේ කියලා. මෙන්න මේ හේතුව නිසා මම හිතුවා ඔයාලට මුල ඉඳලම ඉංග්‍රීසි උගන්වන්න පටන් ගන්න ඕනේ කියලා. දැන් අපි සාමාන්‍යයෙන් ඕනම භාෂාවක් ඉගෙන ගද්දී අලුතෙන් වචන එකතු වෙනවා. මෙන්න මේ වචන අපිට ඉගෙන ගද්දී අපේ ඉගෙනීමේ පහසුව පිණිස මේක අපිට ඉගෙන ගන්න වචන කොටස් කරලා දක්වන්න පුළුවන්. ඒ කියන්නේ අලුතෙන් වචනයක් එකතු වෙනවා. ඒක verb එකක් විදිහට අපි හඳුන්වන ඒ verb කාණ්ඩයට දානවා. අලුතෙන් තව වචනයක් එකතු වෙනවා. ඒක noun එකක්. නාම පදයක්. එතකොට ඒක noun කාණ්ඩයට දානවා. මෙන්න මේ විදිහට අපිට කොටස් කරලා දක්වන්න පුළුවන් මේ අලුතෙන් එකතු වෙන වචන. මෙන්න මේවට අපි කියනවා word classes කියලා. මේ word classes කොටස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ open class සහ closed classes කියලා. මේ open classes යටතේ පළවෙනි එක තමයි මේ noun කියලා කියන්නේ. ඒ කියන්නේ නාම පද. මේ open classes වලට අපි අලුතෙන් වචන නිතරම එකතු කරනවා. සහ closed classes කියන එකට අපි අලුතෙන් වචන එකතු කරන්නේ නැහැ. අපි අද ඉගෙන ගමු noun එකක් කියන්නේ මොකක්ද? noun වර්ග කීයක් තියෙනවද සහ කොහොමද අපි ඒවා කොටස් කරලා දක්වන්නේ කියලා. noun ඒ කියන්නේ නාම පද. නාම පදයක් කියන්නේ පුද්ගලයෙක්, ස්ථානයක්, දෙයක්, සතෙක් මෙන්න මේ වගේ දේවල් හඳුන්වන්න අපි පාවිච්චි කරන පදවලට අපි noun එකක් කියලා කියනවා. නාම පද වර්ග කිහිපයක් තියෙනවා. ඔයාලට ඉගෙන ගන්න පහසු වෙන සහ කාලය ගොඩක් ගන්න නැති වෙන්න ඕන නිසා මම මේවා දෙක එකට ගෙනියන. ඒ කියන්නේ ප්‍රතිවිරුද්ධ පැති දෙකක් තියෙනවනේ. එන්නේ මේ විදිහට එන විදිහට මම ඔයාලට කියා දෙන්නම්. පළවෙනි එක තමයි common noun and proper noun. පොදු නාම සහ සංඥා නාම. දෙවෙනි එක concrete noun and abstract noun. ද්‍රව්‍ය නාම සහ ද්‍රව්‍ය නොවන නාම පද. countable and uncountable noun. ගැනිය හැකි සහ ගැනිය නොහැකි නාම පද. singular and plural noun. ඒකවචන සහ බහුවචන නාම පද. collective noun. සමූහවාචී නාම පද. compound noun. සංයුක්ත නාම පද සහ masculine and feminine noun. ස්ත්‍රීලිංග සහ පුරුෂලිංග නාම පද. මේකේ පළවෙනි එක තමයි කියන්නේ common and proper noun. පොදු නාම එහෙම නැත්නම් ಜಾති නාම. proper noun සංඥා නාම. මේ common noun එකක් කියන්නේ අපි පුද්ගලයෙක්, ස්ථානයක්, දෙයක්, සතෙක් හැඳින්වීමට අපි පොදුවේ පාවිච්චි කරන පදවලට. ඒ කියන්නේ ඔයාලගේ ගෙදර පූසෙක් ඉන්නෝ, අපේ ගෙදරත් පූසෙක් ඉන්නෝ. ඔයාලගේ ගෙදර පූසගේ නම මිකී වෙන්න පුළුවන්. අපේ ගෙදර පූසගේ නම මයික් කියමු. දැන් අපි කවුරු හරි කෙනෙක්ට ඔයාගේ ගෙදර ඉන්න පූස, මගේ ගෙදර ඉන්න පූස දෙන්නම පූසෙක් විදියට විතරයි හඳුන්වන්නේ. එයාට විශේෂිත නමකින් අපි එයාට කතා කරන්නේ. එයා පූස කියලා විතරයි හඳුන්වන්නේ. මෙන්න මේ වගේ අපිට පොදුවේ හඳුන්වන්න පුළුවන් නාම පද තමයි අපි මේ common noun වලින් කතා කරන්නේ. proper noun පුද්ගලයෙක්, ස්ථානයක්, දෙයක්, සතෙක් අපි හඳුන්වන්න යොදා ගන්නා විශේෂිත නාම පදවලට අපි proper noun කියලා හඳුන්වනවා. අපි දැන් බලමු පුද්ගලයන් සඳහා තියෙන common noun සහ proper noun මොනවද කියලා. අපි පුද්ගලයන් ගැන කතා කරනකොට teacher. ඔයාලගේ ඉස්කෝලේ ගොඩක් ටීචර්ස්ලා ඉන්නවා. එයාලට විවිධාකාර නම් තියෙනවා. හැබැයි ඔයාලා කෙලින්ම එයාලට විශේෂිත නමක් දෙන්නේ නැහැ. ඒ කියන්නේ proper noun එකක් කියන්නේ නැහැ. common noun එකකින් එයාලා ගුරුවරුන්, teachers කියලා කියනවා. හැබැයි එයාලගේ proper noun එක වෙන්නේ එතකොට කමල් සර්, නිමල් සර්, නිමාලි ටීචර් ඔය වගේ එකක්. girl ගැහැණු ළමුන් අපි පොදුවේ ගැහැණු ළමුන් හැමෝටම විශේෂිත නමක් නැතුව කෙලින්ම ගැහැණු ළමුන් කියලා කියනවා. එයාලගේ proper noun එක තමයි කමනි, නයනි, අචිනි, සචිනි ඔය වගේ. boys පිරිමි ළමුන් එයාලගේ common noun එක පිරිමි ළමුන්. එයාලගේ විශේෂිත ඒ කියන්නේ proper noun එක වෙන්නේ කමල්, නිමල්, සඳුන් ඔය වගේ විශේෂිත අපි විශේෂයෙන් හඳුන්වන නමක්.
එතකොට animals සඳහා common noun cat විශේෂිත නමක් නෑ අපි පූස ඔක්කොටම cat කියලා කියනවා. එයාලගේ විශේෂිත නාමය ඔයාලගේ පූසගේ නම කළු සුදු ඔය වගේ විවිධාකාර නම් අපි යාලට කියලා කතා කරනවා. bird කුරුල්ලන් විශේෂිත නමක් නැහැ අපි යාලට කුරුල්ලන් කියලා කතා කරනවා. එයාලගේ විශේෂිත නම අපි විශේෂයෙන් මොන හරි කියන නමක් වෙන්න පුළුවන්. එතකොට dog බල්ලන්ට අපි පොදුවේ කියන නම common noun එක තමයි dog වෙන්නේ. එයාලගේ විශේෂිත නම අපි එයාලා විශේෂයෙන්ම එයාලට නම් කරන නාම පදය. place සඳහා විශේෂිත ස්ථාන. ඒ කියන්නේ place එකක් beach එක අපි මුහුදු වෙරළට ඔය සාමාන්‍ය මුහුදු වෙරළ වලට beach එකක් කියලා කියනවා. විශේෂිත යාලගේ ඒකට අපි කියන proper noun එක ගල් කිස්ස beach එහෙම නැත්නම් ගාල්ල මීගමු වෙරළ ඔය වගේ විවිධාකාර නම් වලින් ඒක තමයි ඒකේ proper noun එක වෙන්නේ. park එක උද්‍යාන වලට අපි කියනවා park කියලා. ඒක තමයි common noun එක වෙන්නේ. ඒකේ proper noun එක විදියට අපිට ගන්න පුළුවන් විහාර මහදේවි park එහෙමත් නැත්නම් ඔයාලගේ පැත්තේ තියෙන ඕනෙම park එකක විශේෂයෙන්ම ඒ park එක විතරයි. ඒතකොට ඒකේ තියෙන proper noun එක school විශේෂිත නැහැ. අපි කෙලිම පාසල් වලට ලංකාවේ තියෙන සියලුම පාසල් වලට අපි විශේෂිත නම් කියන්නේ නැතුව schools කියලා කියන එක සියලුම පාසල් වලින් අපිට හඳුන්වන්න පුළුවන් common noun එක. ඊට පස්සේ ඔයාලා ඉගෙන ගත්ත ඔයාලගටම ආවේනික පාසල ඒක තමයි ඒකේ proper noun එක වෙන්නේ. දෙවෙනි එක තමයි concrete and abstract noun. concrete කියන්නේ මේ ද්‍රව්‍ය නාම. abstract noun කියලා කියන්නේ ද්‍රව්‍ය නොවන නාම. අපගේ පංචේන්ද්‍රයන් ඒ කියන්නේ අපගේ ඇස කන නාසය දිව මේ සම කියන මේ පංචේන්ද්‍රයන් වලට දැනෙන දේවල් හඳුන්වන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ concrete noun. ඒ කියන්නේ ඔයාලගේ ඇස් වලට පූසෙක් කියන්නේ ඔයාලගේ ඇස් වලට තමයි ඒක පේන්නේ. book garlic මේ වගේ ඕනම දෙයක් ඔයාලට අල්ලන්න කියන්නේ ටච් කරන්න දකින්න ඒ වගේ දේවල් වගේ පංචේන්ද්‍රයන් වලට මේවා දැනෙනවා කොන්ක්‍රීට් ද්‍රව්‍ය නාම. එහෙම නැති දේවල් ඔයාලගේ පංචේන්ද්‍රයන් වලට දැනෙන්නේ නැති හැඟීම් අදහස් සංකල්ප මොනවා හරි විශේෂිත ගුණයන් මෙන්න මේ වගේ දේවල් හඳුන්වන්න අපි abstract noun කියන එක පාවිච්චි කරනවා. උදාහරණ beauty මේ beauty කියන එක අපි කෙනෙක්ගේ මොනවා හරි quality එකක් අපි කියන එයා ලස්සනයි කියලා. එයාගේ දෙයක් අපි විස්තර කරනවා. මෙන්න මේ beauty. ඊපස්සේ pain අපේ වේදනාව අපිට දැනෙනව විතරයි. ඒක අපිට අල්ලන්න දකින්න බෑ. හැබැයි අපිට ඒක දැනෙනවා. ඒ කියන්නේ අදහස් හැඟීම් සංකල්ප මෙන්න මේ වගේ දේවල් තමයි අපි abstract noun වලට ගන්නෙ. hate අපි වෛර කරන කාට හරි ඒකත් අපේ හිතට දැනෙන දේවල්. love ආදරය එතකොට kindness මෙන්න මේ වගේ දේවල් අපිට abstract noun වලට ගන්න පුළුවන්. ඊගාව එක තමයි countable and uncountable noun. ගැනිය හැකි සහ ගැනිය නොහැකි නාම පද. අපිට ගණන් කරලා ප්‍රමාණයන් වශයෙන් දක්වන්න පුළුවන් දේවල් අපි හඳුන්වනවා countable noun විදිහට. අපිට ගණන් කරන්න බැරි දේවල් අපි uncountable noun යටතට ගන්නවා. countable noun වලට අපිට ගන්න පුළුවන් dog, cup, table and eggs ඔය වගේ දේවල්. ඒ කියන්නේ බිත්තර 1 2 3 කියලා අපිට නිශ්චිත ප්‍රමාණයන් විදිහට ගන්න පුළුවන්. බල්ලෝ කියන්නකෝ බල්ලෝ ගොඩක් ඉන්නවනම් බල්ලෝ 1 2 3 කියලා අපිට ගණන් කරන්න පුළුවන්. මේස ගොඩක් අතරින් ඒ මේස 1 2 3 කියලා අපිට ගණන් කරන්න නිශ්චිත ප්‍රමාණයක් වශයෙන් කොටස් කර දක්වන්න පුළුවන්. මෙන්න මේවා countable nouns යටතට අපි ගන්නවා. uncountable noun යටතට අපි ගන්නේ අපිට ගණන් කරන්න බැරි දේවල්. ඒ කියන්නේ වතුර අපිට වතුර 1 2 3 කියලා ගණන් කරන්න බෑ. හැබැයි අපිට මේව ගණන් කරන්න පුළුවන් විදි වෙනවම තියෙනවා. ඒ කියන්නේ වතුර කප් එකක් වතුර බෝතලයක් වතුර ගැලුමක් ඔය වගේ විදිහට අපිට ඒක ප්‍රකාශ කරලා දක්වන්න පුළුවන් වුණත් ගැනිය නොහැකි නාම පද යටතට තමයි අපි මේ water, oil,
rice ඒ කියන්නේ හාල් ආදරය මෙන්න මේ වගේ දේවල් අපි uncountable noun වලට තමයි අපි ගන්නෙ. ඊගාව එක තමයි singular and plural noun. ඒක වචන සහ බහුවචන නාමපද. මේක ටිකක් දීර්ඝ විස්තරයක් තියෙනවා මම ඒක වෙනම පාඩමකින් ඔයාලට අරන් එන්නම්. නිකන් ඔයාලගේ දැනගැනීම පහසුව සඳහා විතරක් මම මේකේ පොඩි හැඳින්වීමක් කරන්නම්. singular noun සහ plural noun කියලා අපි හඳුන්වන්නේ ඒක වචන සහ බහුවචන නාමපද වලට. අපි පුද්ගලයෙක්, දෙයක්, සතෙක්, ස්ථානයක් ගැන එක පදයක්, ඒ කියන්නේ කෙනෙක් ගැන විතරක් කතා කරනකොට අපි ඒක singular noun වලට ගන්නවා. ඊට එකකට වඩා වැඩි ප්‍රමාණයක් ගැන කතා කරද්දී අපි plural noun වලට ඒක ගන්නවා. ඒ කියන්නේ cat අපි cat කෙනෙක් ගැන කතා කරන a cat, පූසෙක්, පූස්ලා ගොඩක් ඉන්නවා. එතකොට cats, dog එක බල්ලෙක්, a dog බල්ලෝ ගොඩක්, dogs මේ වගේ අපි singular සහ plural කරලා මේක ගන්නවා. මේකෙදි මේ අපි ඒකවචන නාමපද plural කරන විදි වර්ග ටිකක් තියෙනවා. ඒක ගැන මම ඔයාලට වෙනමම පාඩමකින් අරන් එන්නම්. ඊගාව එක තමයි masculine and feminine noun. පුරුෂ ලිංග masculine කියන්නේ පුරුෂ ලිංග සහ feminine කියන්නේ ස්ත්‍රී ලිංග නාමපද. අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. එතකොට අපි පිරිමි සත්තුන්ට, ඒ කියන්නේ පිරිමි සත්තුන්ට නැත්නම් පිරිමි පාර්ශවයට අපි හඳුන්වන නම් තියෙනවනේ. අන්න ඒවා අපි masculine noun වලටයි ගැහණු පාර්ශවය වෙනුවෙන් විශේෂිත නම් හඳුන්වන පදවලට අපි feminine noun කියලා හඳුන්වනවා. boy කියන්නේ පිරිමි ළමයා, පිරිමි ළමයින්ට, girl කියන්නේ ගැහණු ළමුන්ට. ඒකේ masculine noun එක තමයි boy, feminine noun එක තමයි girl. son and daughter, husband and wife, father and mother. collective noun සමූහ වාචී නාමපද. අපි යම්කිසි දේවල්, සතුන්, මිනිසුන් සමූහයකට අපි යොදන තනි නාමපදේ, තනි වචනේ අපි collective nouns එකක් විදියට ගන්නවා. ඒ කියන්නේ අපි පවුල කියන්න මේ පවුලේ ඇතුලේ අම්මා, තාත්තා, සහෝදරයෝ ඉන්නවා. අපි ඒක එහෙම හඳුන්වන්නේ අපිට ඒක කෙලින්ම family කියලා කියන්න පුළුවන්. එතකොට මේ family කියන එක තමයි මේකේ collective noun එක වෙන්නේ. group එකක් ඇතුලේ ගොඩක් අය ඉන්නවා. ගැහණු ළමුන්, පිරිමි ළමුන්, විවිධාකාර අය. මෙන්න මේ හැමෝම අපි විශේෂිත නමකින් හඳුන්වන්නේ අපිට ඒක පොදුවේ හඳුන්වන්න පුළුවන් group කියලා. එතකොට මේ group කියන මේ noun එක collective noun එකක් විදියට අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ team, club, staff මේ වගේ අපිට විවිධාකාර වචන මේ collective noun එකක් විදියට සමූහවාචී නාමපද විදිහට අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ compound noun. මේ compound noun යටතට ඒ කියන්නේ සංයුක්ත නාම වචන එකකට වඩා වැඩි ගණනක් එකතු වෙලා සෑදෙන මේ තනි පදවලට අපි compound nouns කියලා කියනවා. මේ කියන්නේ toothpaste, bedroom, homework අපි මේ වගේ තනි වචනයක් විදිහට ගත්තට හැබැයි මේකේ වචන සමහරක් වෙලාවට දෙකක් එකතු වෙලා හැදෙන්න පුළුවන්. දෙකක් තුනක් වුණත් වෙන්න පුළුවන්. හැබැයි අපි ඒක තනි පදයක් විදිහට ගත්තන් පස්සේ ඒක compound noun එකක් විදිහට අපිට ගන්න පුළුවන්. මේ compound noun සෑදෙන විදි තියෙනවා. ඒ කියන්නේ අපිට ලියන්න පුළුවන් ආකාර තුනක් තියෙනවා. වචන වෙන්වෙන්ව ලියන්න පුළුවන් ඔයාලට. example bus stop කියන්නේ අපිට සම්පූර්ණ තනි පදයක්. කියන්නේ බස් නැවතුම් වලට අපිට කෙලින්ම කියන්න පුළුවන් bus stop කියලා. ඒකේ compound noun එකක්. හැබැයි මේකේ වචන දෙකක් තියෙනවා. ඒ කියන්නේ බස් කියන එකයි stop කියන එකයි දෙකම එකතු වෙලා තමයි මේ bus stop කියලා එන්නේ. ඊට පස්සේ දෙවෙනි විදිහ තමයි වචන කෙටි ඉරකින් වෙන් කරලා අපිට ලියන්න පුළුවන්. උදාහරණ six pack, mother in law මේ mother
එක in law කියන එක ඇවිල්ලා තමයි මේ mother in law කියලා නැන්දම්මට කියන නාම පදය හැදෙන්නේ. ඊට පස්සේ වචන එකතු කරලා එකට ලියලා අපිට ගන්න පුළුවන්. එතකොට bedroom, homework මේ ඔක්කොම කිසිම ස්පේස් එකක් නැහැ. අපි ඔක්කොම එකට තමයි ලියන්නේ. bedroom කියන එකේ එකට ලියන්නේ. homework කියන එක එකට ලියන්නේ. ඊට පස්සේ compound noun හැදෙන විදි තියෙනවා. ඒ කියන්නේ noun එකක් එකතු වෙලා compound noun එකක් හැදෙන්න පුළුවන්. noun verb එකතු වෙලා compound noun එකක් හැදෙන්න පුළුවන්. verb එකකුයි noun එකකුයි එකතු වෙලා compound noun එකක් හැදෙන්න පුළුවන්. මෙන්න මේ හැදෙන විදි අනුව compound noun අපිට වර්ග කරන්න පුළුවන්. පළවෙනි එක තමයි noun සහ noun නාම පද දෙකක්ම එකතු වෙලා අපිට හැදෙන compound noun. bedroom, bed and the room කාමරය මේ දෙකම noun දෙකක්. එතකොට මේ දෙක එකතු වෙලා compound noun එකක් හැදෙනවා. bedroom කියලා. ඊට පස්සේ gerund එකක් සහ noun එකක් එකතු වෙලා compound noun එකක් හැදෙනවා. gerund කියලා අපි මේ හඳුන්වන්නේ verb එකකට ing එකතු වෙලා හැදෙන අවස්ථාවක් ගැන. washing machine රෙදි සෝදන යන්ත්‍රයට අපි කියනවා washing machine කියලා. මේ washing කියන්නේ සෝදන. machine යන්ත්‍රය. එතකොට gerund එක වෙන්නේ මේ washing කියන එක. noun එක තමයි machine කියන එක. එතකොට washing machine කියන compound noun එක හැදෙනවා. gerund එකක් සහ noun එකක් එකතු වෙලා. swimming pool පීනුම් තටාකය. swimming අපි පීනමින් ඉන්නවා. පිහිනන කියන gerund එක ඇවිල්ලා pool කියන එකත් එක්ක එකතු වෙලා swimming pool කියලා පිහිනුම් තටාකයට කියන compound noun එක හැදෙනවා. ඊට පස්සේ adjective එකක් සහ noun එකක් එකතු වෙලා compound noun එකක් හැදෙනවා. full moon මේකෙදි මේ full කියන එක adjective එකක් විදිහටත් moon කියන එක noun එකක් විදිහටත් ක්‍රියා කරලා compound noun එකක් හැදෙනවා. මේ ඉතින් noun පාඩම ඉවරයි. ඔයාලට දැන් කරන්න තියෙන්නේ ඔයාලා කැමති නම් note එකක් හදාගන්න, පොතක ලියා ගන්න. ඔයාලත් අලුතෙන් example එකතු කරගන්න. මම ඔයාලට හදලා දුන්නා විතරයි සහ පොඩි example ටිකක් තමයි කිව්වේ. මොකද ගොඩක් වෙලාව යන නිසා. ඔයාලට කරන්න තියෙන්නේ මේ අදාළ දේවල් වලට පොඩි note එකක් කියන්නේ පොතක් ගන්න. පොතක් අරගෙන note එක ලියා ගන්න. මුලින්ම noun ගැන හැඳින්වීමක් කරන්න. noun එකක් කියන්නේ මොකක්ද කියලා හැඳින්වීමක් කළ noun කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා ලියලා ඒ අදාළ noun එක හඳුන්වලා ඊට පස්සේ ඒක යටින් example ටිකක් ලියා ගන්න. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ ඒක පොඩි ඉඩක් පොඩි නෙමෙයි සාමාන්‍යයෙන් ඉඩක් තියලා ඔයාලා ඊළඟ noun එක හඳුන්වන්න පටන් ගන්න. ඊට පස්සේ සම්පූර්ණ විදිහට note එක හදාගෙන ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන ඊළඟ දවසේ ඔයාලගේ මනසින් මේක නැති වෙන්න කලින් ආපහු example හැමතැනින්ම හොයාගෙන ඔයාලගේ මම කියපු example වලට අමතරව ඔයාලා අලුතෙන් උදාහරණත් ඒකට එකතු කරලා සම්පූර්ණ note එකක් හදාගන්න. මේක නිතර වගේ බලන්න ඔයාලගේ ඔළුවට යනකම්.